තව ටික පොඩි වීඩියෝ එකක් කරන්න හිතුණා. මොකද මේ වෙලාවේ හැමෝටම තමන්ගේ අර වීඩියෝ එක හදලා ඔක කම්ප්‍රෙස් කරලා MB 10ට අඩු කරගන්න බැරි වෙන්නේ. ඒ හින්දා පොඩි වීඩියෝ එකක් කරන්න හිතුණා. මේකෙදි මං කරන්න යන්නේ ලේසිම ඇප්‍රෝච් එක HandBrake කියලා සොෆ්ට්වෙයාර් එකක් යූස් කරන එක. අපි බලමු මේක කොහොමද යූස් කරන්නේ කියලා. මුලින්ම Google එකට ගිහිල්ලා HandBrake කියලා සර්ච් කරපු ගමන්ම දෙවෙනි ඉන්ටර්ෆේස් එක තමයි මේක. බලන්න මෙන්න මේ වගේ මේ අනාසි ගෙඩියක් තියෙන එකක් තියෙනවා නම් ඒක තමයි හරි එක. ඒකේ ඩවුන්ලෝඩ්ස් වලට යන්න. හරි. මෙන්න මේක තමයි හරි එක. හොඳට බලන්න URL එක වැරදි ඩවුන්ලෝඩ් කරන්න එපා. ඊට පස්සේ ගොඩක් අය ගත්තේ Windows නේ. ඒ නැත්නම් අනිත් මේ ඔපරේටිං සිස්ටම් වලටත් මේක සපෝට්. ඔයාලා යූස් කරනවා නම් මේ UXE එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඒක මං කරන්න යන්නේ නෑ. ඒක ඔයාලා දන්නවා ඇති කියලා මං හිතනවා. දැන් මගේ එකේ ඔල්රෙඩි ඉන්ස්ටෝල් හින්දා මං ගිහිල්ලා පෙන්නන්නම් වැඩේ කොහොමද කරන්නේ කියලා. හරි, මං ඔරිජිනල් වීඩියෝ එක පෙන්නන්නම්. මේක තමයි මගේ ඔරිජිනල් වීඩියෝ එක. බලන්න ක්වොලිටි එක. පස්සේ කම්පෙයාර් කරලත් බලන්න ඕන. හරි, දැන් ඔයාලට මෙතන බැලුවොත් එහෙම පෙනෙයි. මේක MB 126ක් කියලා මෙතන යටත් වෙනවා. ප්‍රොපර්ටිස් වලට ගිහිල්ලා පෙන්නන්නම්. පේනවනේ MB 126ක්. දැන් මං HandBrake use කරන්න ගන්නේ. මං Windows button එක බලලා HandBrake use කරන්න මේක සර්ච් කරනවා. HandBrake එක ඕපන් වෙනවා. සමහර විට ෆස්ට් ටයිම් ඉඳලා ඔයාලට මීට වඩා වෙනස් එකක් එයි. කොහොම හරි මේ තැනට එන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. ඊට පස්සේ මේකට ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරන්න තියෙන්නේ. ඔන්න ඒ වගේ drag and drop කරුවාම මේකට එතන ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ලොකු දේවල් කරන්න ඕනේ නෑ. එතන ප්‍රීසෙට් එක තියෙනවා නම් මේකම තියන්න, ඒක ප්‍රශ්නයක් නෑ. ඩවුන්ලෝඩ් 30 හොඳයි. නැත්තම් ඔයාලට තවත් අඩු කරගන්න ඕන නම් සයිස් එක මෙන්න මේ 720 වලට වගේ දාගන්න. මම මේ ගානෙන්ම අවුට්පුට් එක දෙන්න හදන්නේ MB 10ට අඩුවෙන්. අපි බලමු try කරලා. මං කරන්නේ මුලින්ම මෙතන වීඩියෝ වලට යනවා. ගිහිල්ලා මෙන්න මේ ස්ලයිඩ් එක තියෙනවනේ, ඒක හොඳට බලන්න. ඒක 22 තියෙන්නේ. මේ පැත්තට ගියොත් එහෙම ක්වොලිටි එක වැඩි වෙනවා. එතකොට මෙන්න මේ වැලියු එක, මෙන්න මේ RF value එක අඩු වෙනවා. එතකොට සයිස් එක වැඩි වෙනවා. මම කරන්න හදන්නේ තිබ්බේ 22 නේ. මං 27ට විතර ඕක ගත්තා. ප්‍රශ්නයක් නෑ, මෙහෙටම ගත්තොත් එහෙම සෑහෙනම ක්වොලිටි එක අඩු වෙයි. එතකොට බලන්නත් බැරි වෙයි. මම රෙකමන්ඩ් කරන්නේ මේකේ MB 120 ගානක් එක 24 විතර ගන්න. අපි 28ට, 29 මම දැනට 30ට දාන්නම්. හරි. 30ට දාලා මෙතන ෆ්‍රේම් රේට් එක 30 තියෙන්නේ. එච්චර ෆ්‍රේම් රේට් එකක් මේ වැඩේට ඕනේ නෑනේ. ඒ හින්දා මං 23 වගේ ගානකට අඩු කරගන්නවා. ඊට පස්සේ, අපි බලමු ඔඩියෝ වලත් අඩු කරන්න පුළුවන් මොනවද කියලා. ඔව්, ඔඩියෝ වලත් මේ බිට් රේට් එක මං අඩු කරගන්නවා. 160 වගේ තියෙන මං තව 112 විතර වුණාට ප්‍රශ්නයක් නෑ. තියෙන්නේ මං ඒ ගානට අඩු කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට යන්න. මං කියන විදිහට මෙතන අපි වීඩියෝ වලට. හරි, එතන තමයි අපි ස්ලයිඩ් එක මෙහෙම කරලා හදාගත්තේ. ඊට පස්සේ මෙතනින් තමයි ඔඩියෝ වලට එන්නේ. මෙතන බිට් රේට් එක ඇතුලේ. ඊට පස්සේ, මෙන්න මෙතනින් තමයි ඔයා අවුට්පුට් එක දෙන්න දැන් තෝරන්නේ. එතනින් බ්‍රවුස් ගිහිල්ලා මම මෙතනම සිලෙක්ට් කරනවා. හරිද? අවුට් කියලා. මට තව කියන්න වෙනවා මෙතන, වීඩියෝ එකට ගිහිල්ලා මෙන්න මෙතන වීඩියෝ එන්කෝඩ් එක සමහර විට 264 වෙනුවට 265 වගේ දැම්මොත් එහෙම තවත් අඩු කරගන්න පුළුවන් වෙයි. හැබැයි මම මේ ප්‍රීසෙට් එකම තියනවා. ඊට පස්සේ, මේක ඇත්තටම මේ කොටස මං කියන්නේ RTX card එකක් වගේ හොඳ ග්‍රැෆික් කාඩ් එකක් තියෙන කට්ටියට. ඒගොල්ලෝ මෙන්න මෙතන ටූල්ස් වලට ගිහිල්ලා ප්‍රෙෆරන්සස් වලට යන්න. ප්‍රෙෆරන්සස් වල, මට මතක විදියට, ඇඩ්වාන්ස් වල ඇත්තේ නෑ, ඇඩ්වාන්ස් නෙමෙයි, මං හිතන්නේ වීඩියෝ එකේ ඇත්තේ. ඔව්, වීඩියෝ එකේ මෙතන මෙතන මේ ටික් එක දාලා නැත්තම් Nvidia graphic card එකක් එහෙම තියෙනවා නම් මේ ටික් එක දාන්න. එතකොට ඉක්මනට ඕක රෙන්ඩර් වෙනවා. මේක දැනටම දාලා තියෙන්නේ. මේක ඇත්තටම ඉක්මනට රෙන්ඩර් වෙනවා. මම මෙන්න මෙතනින් ස්ටාර්ට් එන්කෝඩ් එක ඔබනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. පල්ලෙහාම ඔයාලට ප්‍රෝග්‍රස් එක බලාගත්ත ඇයි. ඔය බලන්න පුළුවන්. විනාඩි 5 වීඩියෝ එකක් ඇතුළත ඉක්මනට රෙන්ඩර් වෙන්න පටන් ගන්නවා. මම මෙතනින් පොඩ්ඩක් පෝස් කරලා රෙන්ඩර් වෙනකන් තියන්නම්. ඉතින් දැන් ඔයාලට පේනවා මේක ඔල්මෝස්ට් කම්ප්ලීට්. හරි, දැන් කම්ප්ලීට් වුණා. ඇත්තටම තප්පර 30ක් විතර කාලයක් තමයි ගියේ. හරි, දැන් මේ තියෙන මගේ ඔරිජිනල් එක 126යි. අපි බලමු අවුට්පුට් එක. ඒක නවයයි දොළහට බැහැලා. අපි බලමු මේ අවුට්පුට් එකේ ක්වොලිටි එක තාම තියෙනවද කියලා. ඔයාලට පේනවා ක්වොලිටි එකේ ලොකු අඩුවක් පේන්නේ නෑ. ඒ වගේම මේවා තාම කියවන්න පුළුවන් මට්ටමේ තියෙනවා. ඒ හින්දා මම රෙකමන්ඩ් කරන්නේ මේ වගේ එකක්. හැබැයි ඔයාලගේ වීඩියෝ එක, GB ගණන් වගේ තියෙනවා නම්, ඒ කියන්නේ එතන MB 120 ගණනක් තිබ්බේ. හැබැයි, ඔයාලගේ වීඩියෝ එක GB එකක්. PPT එකක් වගේ තියෙනවා නම් අර ස්ලයිඩ් එක 29ට නැතුව තව ටිකක් වැඩි කරලා 30 35 විතර වෙනකන් ගෙනියන්න. එතකොට පුළුවන් තරම් අඩු වෙයි. සහ මං කියපු විදියට එන්කෝඩර් එක 264 විතර 265 බිට් 10 වලට වගේ ගානකට අඩු කරන්න. එතකොට තවත් කම්ප්‍රෙස් වෙයි. මං හිතනවා ඉක්මනට මං වීඩියෝ එක කරා. ඉතින් අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි කියලා ඉතින් වැඩේ කරගන්න පුළුවන්.